ඔයා අඳුනන කෙනෙක් හරි හම්බ වුණ ගමන් අහනවා ඔයාට කොහොමද කියලා. ඔයා හොඳින් ඉන්නවා නම් හොඳයි කියලා කියනවා. ඔයා අසනීපෙන් වගේ ඉන්නවා නම් ඔයා ඒ විදිහටත් කියනවා. ඒ වගේම ආයෙ නිතරම වගේ අහන ප්‍රශ්නයක් තමයි කවුරු හරි හම්බුනම ඔයා මොකද්ද කරන රස්සාව? ඔයා මොකද්ද කරන රැකියාව? ජොබ් එක මොකද්ද කියලා අහනවනේ. ඉතින් ඕවට අපි කොහොමද හරි විදිහට උත්තර දෙන්නේ? එක එක රැකියාවට උත්තර දෙන විදිය කොහොමද? ඒ කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම අරන් අවිල්ලා තියෙන්නේ. ඉවර වෙනකම් බලන්න. හරිම ලස්සන වීඩියෝ එකක්. ඔයා ඉංග්‍රීසි නොදන්න කෙනෙක්ට ගොඩාම වටින වීඩියෝ එකක්. දැන් ඔයාගෙන් කෙනෙක් අහනවා කියලා හිතන්නකෝ how is it going? how is it going කියලා අහන්නෙම how are you කියන එකම තමයි. how are you කියන එකම තමයි how is it going කියලා අහන්නේ. එතකොට ඔයා කොහොමද උත්තර දෙන්නේ? ඔයාට උත්තර දෙන්න පුළුවන් good කියලා උත්තර දෙන්න. හොඳයි. pretty good. ගොඩාක් හොඳයි. not bad. වරදක් නැහැ. නරකක් නැහැ. වරදක් නැහැ කියලා අපි කියන්නේ. වරදක් නැහැ කියලා කියන්නේ. කෙනෙක් කොහොමද කියලා අපිට වරදක් නැහැ කියලා එහෙම උත්තර දෙන්නේ. මේ වගේ උත්තර තුන දෙන්න පුළුවන් ඔයාට. how is it going? good කියන්න පුළුවන්. pretty good කියන්න පුළුවන්. not bad කියලා කියන්නත් පුළුවන්. දැන් මං කියවනේ how are you කියන එකයි how is it going කියන එකයි දෙකම සමානයි කියලා. ඒ වුණාට how are you කියලා ඇහුවට පස්සේ අපි උත්තර දෙනවනේ I am fine කියලා. ඒ වුණාට ඒ උත්තරේ අපි how is it going කිව්වට පස්සේ I am fine කියලා දෙන්නේ නැහැ. එහෙම දුන්නොත් සම්පූර්ණ වැරදි. දැන් අනිත් කාරණාව තමයි how is it going කියලා අහන්නේ කොහොමද කියලානේ. දැන් ඔයා හොඳින් නෙමෙයි නම් ඔයා අසනීපෙකින් ඉන්නවනම් මොනවා හරි ප්‍රශ්නයක ඉන්නවනම් අපිට කියන්න පුළුවන් නේ මම හොඳින් නෙමෙයි ඉන්නේ. එච්චර හොඳ නැහැ. අවුල ටිකක් අවුලෙන් ඉන්නේ. එහෙම කියලා කියනවනේ. අන්න ඒ වගේ අපි සාමාන්‍ය සිංහලෙන් කතා කරනකොට එහෙම කියනවනේ කවුරු හරි හොඳින් නැත්තම් ඔයා සාමාන්‍යයෙන් හිතවත්ම කෙනෙක්ට හොඳින් නැහැ කියන එක අඟවනවනේ. අරම තරමේ මූණු වරින් හරි අඟවනවා. ඉතින් එහෙම වුණාම අපිට කියන්න පුළුවන් not so well කියලා කියන්න පුළුවන්. not great කියලා කියන්න පුළුවන්. not so good කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හොඳින් නෙමෙයි කියන එක අදහස් කරන්න තමයි මේ වචන තුන ඔයාට මම මේ කියන්නේ. වාක්‍ය තුන ඔයාට කිව්වේ. not so well කියලා කියන්න පුළුවන්. ඒ වගේම not great කියලා කියන්න පුළුවන්. not so good කියලා කියන්න පුළුවන්. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා. ඔහොම කිව්වට පස්සේ අහන කෙනා ආයෙත් ප්‍රශ්න කරන්න පුළුවන්. මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා අහන්න පුළුවන් නේද? ඊට උත්තර දෙන්න බලාගෙන ඕන වගේ දේවල් කියන්න. ඉතින් කොහොම වුණත් ඔයා හොඳින් නෙමෙයි නම් කෙනෙක්ට ඔයාගේ ළඟම හිතවතෙකුට කියනවනම් දැන් සාමාන්‍ය වෙන කෙනෙක් ඇහුවොත් අපි කියන්නේ නෑනේ කීයටවත් හොඳින් නෙමෙයිනි කියලා හොඳින් කියලා කොහොමද කියලා උත්තර දෙනවනේ. නමුත් ළඟම කෙනෙක්ට නම් එහෙම නෙමෙයි. අපි මේ විදිහට තමයි කොහොමද ළඟම කෙනෙක් නම් ඇහුවොත් හොඳින් නෙමෙයි නම් හොඳින් නෙමෙයි කියලා උත්තර දෙනවා. ඔන්න ඔය ක්‍රම තුනට ඔයාට උත්තර දෙන්න පුළුවන්. දැන් how are you කියන එකට මම කිව්වා ඉස්සෙල්ලා how is it going කියලා. සමාන වාක්‍යයක් කිව්වා. එතකොට තව වාක්‍යයක් තියෙනවා WhatsApp කියලා කියන්නේ ඔයගොල්ලෝ අර පාවිච්චි කරන ඇප් එක නෙමෙයි. WhatsApp කියලා අහන්නේ මේකෙනුත් අහන්නේ කොහොමද කියන එක. දැන් ඔයාලා දන්නව නේද? සමහර විට ඔයගොල්ලන්ට ඇහිලත් ඇති, ඔයාගෙන් කෙනෙක් අහලත් ඇති WhatsApp කියලා අහනව නේද? එතකොට ඔයාලට තේරෙන්න ඕන අනිවාර්යයෙන්ම මේ අහන්නේ කොහොමද කියන එක. අපි කොහොමද ඒකට උත්තර දෙන්නේ? WhatsApp කියන එක කියලා කෙනෙක් ඇහුවම ඔයා කොහොමද උත්තර දෙන්නේ? not much nothing much. ඔය දෙකෙන්ම කියන්නේ විශේෂයක් නැහැ කියන එක. අපි කවුරු හරි කෙනෙක් ඇහුවොත් එimhe කොහමද? විශේෂයක් නැහැ. ඒ අලුත් දෙයක් මොකුත් නැහැ. ඉතින් ඔන්න හිතේ විදියටම ඉන්නවා. සාමාන්‍යයෙන් එහෙමනේ උත්තර දෙන්නේ. එහෙම උත්තර දෙන අවස්ථා තියෙනවනේ. එතකොට අපිට කියන්න පුළුවන් not much nothing much කියලා. දැන් කෙනෙක් how are you එහෙම නැත්නම් how it is going how is it going එහෙම නැත්නම් WhatsApp කියලා අහන්නේ ඔයාගේ සෞඛ්‍ය ගැනම නෙවෙයි. ඒ කියන්නේ ඔයා හොඳින් ඉන්නවද? එහෙම නැත්නම් ඔයාලා අසනීපෙකින් ඉන්නේ එහෙම කියන කතාවක් අදාළ කරගන්නම නෙමෙයි. සමහරවිට කෙනෙක් එක කතාවකට මුල පුරන්න. එහෙම නැත්නම් කතාවක් පටන් ගන්න ඕන නිසාම WhatsApp කියලාම අහනවා. එහෙම වුණාම ඔයාට WhatsApp කියලාම අහන්නත් පුළුවන්. එහෙම ගැටලුවකුත් නැහැ. නමුත් සමහරවිට අපි අහනවා කෙනෙක් දුකින් කනස්සල්ලෙන් එහෙම නැත්නම් අසනීපෙකින් වගේ ඉන්නවනම් how are you කියලා ඒ වගේ අහනවනේ. ඒ වගේ වුණාම අර වගේ උත්තර දෙන්න පුළුවන්. ඒ අරෙන්න කතාවකට මුල පුරන්න ඔයාටත් අවස්ථාවක් තියෙනවා නම් උමනාවක් තියෙනවා නම් ඕනකමක් තියෙනවා නම් WhatsApp කියලා අනික් කෙනාගෙන් අහන්න පුළුවන් ඔයාට. දැන් ඔයාට නිකමට හරි කෙනෙක්ගෙන් අහන්න ඕන නම් එයාගේ ජොබ් එක මොකක්ද කියලා ඉංග්‍රීසියෙන් what is your job කියලානේ ඔයා අහන්නේ. what is your job එහෙම කියලා තමයි ඔයා අහන්නේ. එහෙම නෙමෙයි. මෙතන බලන්න what are you doing? what do you do? එහෙම කියනකොට ඔයාට හිතෙන්නේ දෙකම එක වගේ කියලා නේද? බැලු බැලමට එක වගේ නේද? නමුත් මේක වෙනස් කියලා මම ඔයාලට පෙන්වන්නද? මම කිව්වා නේද බැලු බැලමට එක වගේ වුණාට මේක වෙනස් කියලා. I am reading a book. What are you doing? I am reading a book. තව කෙනෙක් කියනවා I am eating rice. තව කෙනෙක් කියනවා I am watching a movie. ඒ කියලා කියන්නේ what are you doing කියලා කියන්නේ මේ දැන් කරමින් ඉන්න දේ. ඒකෙන් අහන්නේ නැහැ ඔයාගේ ජොබ් එක ගැන. මේ දැන් කරමින් ඉන්න දේ. I am reading a book. එයා ඒ වෙලාවේ කර ඉන්නේ පොතක් කියවන එක.
I am eating rice. ඒ කියන්නේ මම බත් කන ගමන් ඉන්නේ. ඒ කියන්නේ දැන් කරන දේ. I am watching a movie. දැන් මූවී එකක් බලන ගමන් කියන්නේ ෆිල්ම් එකක් බලන ගමන් තමයි එයා ඉන්නේ. ඒ කියන්නේ what are you doing කියලා කියන්නේ මේ දැන් කරමින් ඉන්නේ මොකද්ද කියන එක තමයි අහන්නේ. What do you do? What do you do? I am an engineer. I am a doctor. I am an English teacher. එතකොට බලන්න මම මේ කියලා තියෙන්නේ මේ මොකද්ද අදහස් වෙන්නේ කියලා. එතකොට හොඳටම තේරෙන්න ඕන what do you do කියලා අහන්නේ ඔයා කරන රැකියාව මොකද්ද කියන එක තමයි අහන්නේ. හරියට what is your job කියනවා වගේ. I am an engineer. මම ඉංජිනේරුවෙක්. I am a doctor. මම දොස්තර කෙනෙක්, වෛද්‍යවරයෙක්. I am an English teacher. මම ඉංග්‍රීසි ගුරුවරයෙක්. එතකොට what are you doing කියලා අහනකොට අහන්නේ මම කිව්වා වගේ එමෙලේ ඒ අවස්ථාවේ මොකද්ද ඔයා කරන්නේ කියන එක. දැන් මෙතන අහන්නේ ඔයාගේ රැකියාව මොකද්ද කියන එක. එතකොට what is your job කියනවා වගේම what do you do කියලා ඇහුවමත් දෙන්න ඕන එකම උත්තරේ. දැන් what do you do කියලා කෙනෙක් වයින් අහනවානේ මම මුලින් කිව්වා I am an English teacher. ඒ වගේම I am a doctor. ඒ වගේ තමන්ගේ තනතුර කියන්නත් පුළුවන්. ඒ වගේම තවත් විදියක් තියෙනවා. ඔයා වැඩ කරන ආයතනය කියන්නත් පුළුවන්. ඒකට ඔයා කියන්න ඕන I work at යොදලා ඔයාගේ ආයතනය. I work at a hospital. I work at a school. ඒ කියන්නේ ඔයා වැඩ කරන ආයතනයක් තියෙනවා නම් I work at යොදලා ඒ ආයතනයේ නම කිව්වම මම වැඩ කරන්නේ රෝහලක. මම වැඩ කරන්නේ පාසලක කියලා. ඒ වගේ ඔයා වැඩ කරන ආයතනයට I work at යොදලා ඔයාගේ ආයතනය යොදලා ඒ විදිහට ඔයාට කියන්න පුළුවන් මම වැඩ කරන්නේ මෙන්න මේ ආයතනයේ. මම මේ වැඩ කරන්නේ මෙන්න මේ ආයතනයේ කියලා ඒ විදිහට යොදලා ඔයාට කියන්න පුළුවන් what do you do කියලා කෙනෙක් ඇහුවට පස්සේ. මේ බලන්නකො. දැන් මේ කතාව නම් ඔයා දැනගන්න ඕන. what do you do කියලා කෙනෙක් අහනවා ඔයාගෙන්. එතකොට ඔයා වැඩ කරන්නේ මුළු ලෝකේ පුරාම ප්‍රසිද්ධ ආයතනයක නා. ප්‍රසිද්ධ තැනක නා. එහෙම වැඩ කරන තැනක නම් ඔයා කියන්න ඕන I work for යොදලා. I work for Microsoft. Microsoft කිව්වම නොදන්න කෙනෙක් නෑනේ. Microsoft කිව්වම නොදන්න කෙනෙක් නෑ. Microsoft. I work for Intel. Intel කියන්නේ පරිගණක සම්බන්ධ දෙයක්. එතකොට ඒක දන්නවනේ. ඒකත් ලෝකේ පුරාම ප්‍රසිද්ධයි. ඒ වගේ I for NASA. I work for NASA. NASA ආයතනය ගැන නොදන්න කෙනෙක් නෑනේ. හැම කෙනෙක්ම දන්නව NASA ගැන. ඒ වගේ වුණාම ලෝකේ පුරාම ප්‍රසිද්ධයි නා. ඒ වැඩ කරන ආයතනය ලෝකේ පුරාම ප්‍රසිද්ධයි නම් ගොඩක් අය දන්නවා නම් I work for යොදලා ඔය වැඩ කරන ආයතනය කියන්න ඕන. ඉතින් අද ගෙනාව වීඩියෝ එක මෙන්න මේ විදිහට අවසන් වෙගෙන යනවා. මම හිතනවා ගොඩාක් දේවල් ඔයගලන්ගේ මනසට ගන්න ඇති, දේවල් ඉගෙන ගන්න ඇති මේ වීඩියෝ එකෙන් කියලා. ඉතින් තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන මේ යන like කරන්න, share කරන්න, comment කරන්න. ඒ වගේ යාළුවෝ අතර මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාට සුබ දවසක්.